ආයුබෝවන් කොහොමද යාළුවනේ අදත් ආදරෙන් පිළිගන්නවා අපේ සිනමා සෝන් YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවේ මේ දවස්වල හැමෝම කතා වෙන සුපිරි මලයාලම් චිත්‍රපටයක්. ඉතින් මේ මූවි එකට කොයිතරම් හොඳ ප්‍රේක්ෂකයන් ප්‍රතිචාර දක්වලා තියෙනවද කිව්වොත් මේ වෙනකොට 10න් 7.6ක IMDb අගයක් හිමි වෙලා තියෙනවා. ඒකෙන්ම ඔයාලට හිතා ගන්න පුළුවන් මේ ෆිල්ම් එක කොයිතරම් රසවත් ඇතිද කියලා. ඉතින් මේ තමයි 2025 ආපු පදක්කලාම් කියන සුපිරිම මලයාලම් මූවි එක. කතාව ගැන කෙටියෙන්ම කිව්වොත් වසර 1000කටත් වඩා පැරණි ලෝකෙම පාලනය කරන්න පුළුවන් විදිය ගේම් බෝඩ් එකක් තියෙනවා. ඉතින් මේ ගේම් බෝඩ් එක කෙනෙක් ඒක සල්වපු තැනකින් එළියට ගන්නවා. ඉතින් මෙතනින් පස්සේ සිද්ධ වෙන දේ ඔයාලට හිතා ගන්න පුළුවන්ද? ඒ ගැන හරියටම දැනගන්න මේ සුපිරි මූවි එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. මූවි එක බලන්න කලින් තාම ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. Preview. කතාව පටන් ගද්දිම අපිට පෙන්වන්නේ අතීත කතාවක්. ඉතින් ඉන්දියාවේ හිටිය එක රජ කෙනෙක් තමන්ගේ විවේක කාලය ගත කරන්න ඉන්ද්‍රජාලිකයෙක් ලවා එක ක්‍රීඩා පුවරුවක් නිර්මාණය කරගන්නවා. ඉතින් මේ පුවරුව එක්ක රජු කටයුතු කරද්දි එතුමා තේරුම් ගන්නවා ඒක නිකන් පුවරුවක් නෙවෙයි. මේකෙන් ලෝකෙම උනත් පාලනය කරන්න පුළුවන් කියලා. කොහොම හරි මේ ගැන මේ රජුගේ ද්‍රෝහියෙක් වුණු තිප්පු සුල්තාන් කියන කෙනා දැනගන්නවා. ඉතින් මේ තිප්පු සුල්තාන් අර රජු සමග සටන් කරලා මේ පුවරුව ලබා ගන්නවා. ඊට පස්සේ තිප්පු දේශයම එකින් එක තමන්ගේ කරගන්නවා. කොහොම හරි තිප්පු සුල්තාන්ට වැඩි කාලයක් මේක කරන්න වෙන්නේ නැහැ. මොකද කාර්තික් තිරුනාල් කියලා රජු කෙනෙක් මේ ගැන දැනගන්නවා. කාර්තික් තිරුනාල් තමන්ගේ මහා මායාකාර කාරිකුට්ටි සමග එකතු වෙලා මේ බෝරුව ලබා ගන්නවා. හැබැයි මේ කාර්තික් තිරුනාල් තේරුම් ගන්නවා මේ බෝරුව කාගේවත් අතර යන්න හොඳ නැහැ කියලා. ඒ නිසා එයා මේ බෝරුව යුද්ධ දිනපු තැන වලලා දානවා. ඒ වගේම මේකෙන් සිද්ධ වෙන දේවල් ගැන තල්කොළවල ලියලා ඒකත් එතනම වල දානවා. කොහොම වුණත් මෙතනින් පස්සේ මේ බලගත් බෝරුව ගැන හැමෝටම අමතක වෙලා යනවා. ඒත් වසර 100 ගානකට පස්සේ කෙනෙක් ඒ කොත ඇතුලේ හංගලා තිබ්බ අර බෝරුව එළියට ගන්නවා. ඒ කියන්නේ කාර්තික් තිරුනාල් යුද්ධය ජයග්‍රහණය කරපු තැන පොතක් නිර්මාණය කරලා ඒක ඇතුලේ තමයි අර පුවරුව සැඟෙව්වේ. හැබැයි කවුරු හරි කෙනෙක් මේ සත්‍ය දැනගෙන ඒක එතනින් එළියට ගන්නවා. ඉතින් මෙතනින් පස්සේ මොන වගේ දෙයක් සිද්ධ වෙයිද කියලා බලන්න වීඩියෝ එක ඉවර වෙනකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. subscribe පාරක් දාලා set වෙන්න. මේ සිනමා රසිකයෝ ඔක්කොම ටික කොහොම හරි මේ කොටසින් පස්සේ අපිට පෙන්වන්නේ කොලෙජ් එකක්. මේ තමයි කාර්තික් තිරුනාල් කියන කොලෙජ් එක. ඉතින් මේ කොලෙජ් එකේ ඉගෙන ගන්න තරුණයෝ 4 දෙනෙක් තමයි මේ ඉන්නේ. කොහොම වුණත් මෙතනින් ජිතින් කියන කෙනාට පෙම්වතියක් ඉන්නවා. එයා එයාගේ පෙම්වතිය වෙන ජීවිකාට දෙන්න මාලයක් අරගෙන තියෙනවා. මේකට මෙයාට යාළුවෝ විහිළු කරන ගමන් තමයි ඉන්නේ. කොහොම හරි ඒත් එක්කම ජීවිකා එනවා. හැබැයි එයාගේ මූණ නම් මෙච්චර හොඳ මූණ එකක් නෑ. ඉතින් ජිතින් අර මාලේ දුන්නට ජීවිකා වැඩි ගණන් ගන්නෙ නෑ. කොහොම හරි ටික වෙලාවකට පස්සේ අවුලෙන් වගේ එයාගේ යාළුවෝ ඉන්න තැනට එනවා. ඒ වෙලාවේ යාළුවෝ අහනවා ඇයි ඔහොම ඉන්නේ කියලා. බ්‍රේක් අප් වුණාද කියලා. ඒ වෙලාවේ ජිතින් කියන්නේ තාම එහෙම නෑ. හැබැයි මේ වගේ දෙයක් ළඟදිම වෙයි කියලා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ ජීවිකා ජිතින් එක්ක කතා කරපු දේ. ඉතින් ජීවිකා මේ විදිහට මූණ එල්ලන් ඉන්න හින්දා අහනවා මොකක්ද ප්‍රශ්නේ කියලා. හැබැයි ජීවිකා කතා කරන්න කලින්ම එතනට තව තරුණයෙක් ඇවිත් ජීවිකාට කතා කරනවා. එයා ඇවිත් තියෙන ඩාන්සින් ප්‍රැක්ටිස් වලට ජීවිකාව එක්කන් යන්න. හැබැයි ඒ තරුණයාගේ හිතේ ඊට වඩා දෙයක් ජීවිකා ගැන තියෙනවා වගේ. කොහොම හරි ජිතින් මේ තරුණයට යන්න කියනවා. ඊළඟට ජීවිකා ජිතින්ට කියනවා ඔයා දවස් 10ක් කොලෙජ් ආපු නැති දවසේ මට ඔයා ගැන කිසිම හැඟීමක් දැනුනේ නැහැ. ඒ කියන්නේ අපේ සම්බන්ධේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා. සමහර විට ජීවිකාගේ හිතේ වෙන කෙනෙක් ගැන අදහසක් තියෙනවා වෙන්නත් පුළුවන්. කොහොම වුණත් යාළුවෝ නම් කියන්නේ ජීවිකයි ජිතිනුයි ගැලපෙන්නේ නැහැ කියලා. මොකද ජිතින් කියන්නේ නිහඬ කෙනෙක්. ඒ ජීවිකා කියන්නේ හැම වෙලාවෙම කතා කරන ඕන දෙයකට ඉදිරිපත් වෙන කෙනෙක්. ඒ නිසා ජීවිකා ජිතින්ව ඈඩ් කරන්න හිතුවද දන්නේ නැහැ කියලා යාළුවෝ කියනවා. ඒ ජිතින්ට නම් ජීවිකාව අමතක කරන්න අමාරුයි. මේ වෙලාවේ යාළුවෙක් කියනවා ඔයාගේ හිත හදා ගන්න ඕන නම් ඔයාගේ හිතේ තියෙන හැමදේම කොලයක ලියන්න කියලා. කොහොම හරි ඊළඟට මේ හැමෝම ලෙක්චර් එකට ඇවිත් ඉන්නවා. ඊට පස්සේ ශාජි සර් එයාට උගන්වන්න එනවා. ඉතින් ශාජි කියන්නේ ටිකක් සැර ගුරුවරයෙක්. මේ වෙලාවේ තමයි පන්තියේ කවුරු හරි එයාට කොළ ගුලියකින් ගහන්නේ. ඉතින් මේකට ශාජි සර්ට තරහ යනවා. එයා අහනවා කවුද මේ වැඩේ කරේ කියලා. ඔන්න මේ වෙලාවේ තමයි ජිතින් එයාගේ දුක කොලයක ලියලා ඉන්නේ. ඉතින් ශාජි සර් හිතන්නේ ජිතින් මේ වැඩේ කරා කියලා. ඒ නිසා එයාගේ අතේ තිබ්බ කොලේ උතුරලා ගන්නවා. ඔන්න මේ වෙලාවේ කොලෙජ් එකේ ශිෂ්‍ය සංගමේ නායකයෙක් මෙතෙන්ට එනවා. මොකද මෙයාලා අද විරෝධතාවයක් පවත්වනවා. එයාලගේ HODට විරුද්ධව. කොහොම වුණත් ශාජි මේ ශිෂ්‍ය නායකයා වෙන ප්‍රවීන්ටත් කෑ ගහනවා. පන්තියට එද්දී අවසර අරගෙන එන්න කියලා. මේ නිසා ප්‍රවීන් සහ ශාජි අතරේ රණ්ඩුවකුත් ඇති වෙනවා. ඉතින් මේ රණ්ඩුව බේරන්න මෙතෙන්ට එන්නේ රංජිත් සර්. රංජිත් කියන්නේ ශිෂ්‍යයන්ගේ පැත්තේ ඉන්න කෙනෙක්. මේ නිසා ශිෂ්‍යයෝ කවුරුත් එයාට කැමතියි. මේ නිසා ශාජි සර් එතනින් යනවා. එයා එන්නේ විවේක කාමරයට. හැබැයි එයාගේ නහයත් අර රණ්ඩුව නිසා තුවාල වෙලා. ඉතින් එයා නහයට පුළුන් කෑල්ලකුත් තියාගෙන ඉඳගෙන ඉන්නවා. මේ වෙලාවේ රංජිත් සර්ුත් මේ කාමරයට එනවා. ශාජි සර්ුයි තව සර් කෙනෙකුයි රංජිත් සර්ට කියනවා ඔයා මේ ශිෂ්‍යයන්ගේ පැත්ත ගන්න එක නම් වැරදි කියලා. ඉතින් මේ අතරේ මේ අයට දැනගන්න ලැබෙනවා ප්‍රවීන් තවත් කලබලයක් ඇති කරලා තියෙනවා කියලා. ඒ හින්දා මේ හැමෝම එතෙන්ට එනවා. ඒ වෙලාවේ ප්‍රවීන් කොලෙජ් එකේ ප්‍රින්සිපල්ට කියන්නේ
එයාලගේ කොලේජ් එකේ HOD ගේ සහතික බොරු ඒවා. ඒක නිසා එයා වයින් කරන්න කියලා. ඉතින් මෙතනදී මේ ගුරුවරුත් ඒ සහතික බලලා තේරුම් ගන්නවා ඒවා බොරු සහතික කියලා. මේ නිසා ඊළඟට HOD වෙන්න ඉන්නේ ශාජි සර්. ඉතින් රංජිත් හැමෝටම ඇහෙන ශාජිට සුබපතලා එතනින් යනවා. ශාජිටත් මේ දෙයට නම් ගොඩක් සතුටු හිතෙනවා. කොහොම හරි රංජිත් ආපහු විවේක කාමරයට එනවා. ඇවිල්ලා දොරත් වහ ගන්නවා. ඊට පස්සේ එයා ඩස්බින් එකෙන් දෙයක් අහුල ගන්නවා. රංජිත්ගේ මූණේ තියෙන්නේ භයානක පෙනුමක්. ඉතින් රංජිත් ඒ අහුල ගත්තේ ශාජි විසි කරපු පුළුම් කෑල්ල. කොහොම වුණත් මේ වෙලාවේ අපිට පෙන්නනවා ජිතින් මේ කාමරේ හැංගිලා ඉන්නවා. එයා ඇවිත් තියෙන්නේ ශාජි සර් එයාගෙන් ගත්ත කොලේ හොයාගෙන. හැබැයි රංජිත් දැන් කරන්නේ මොනවද කියලා එයා බලාගෙන ඉන්නවා. ඉතින් රංජිත් සර් එයාගේ බෑග් එකෙන් ගේම් බෝඩ් එකක් අරගෙන මොනවා හරි මතුරලා ඒකේ තියෙන ධාතු කැටය දෙක උඩ දානවා. ඊට පස්සේ එයා ශාජි සර්ව පාලනය කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ එයා අත ඉස්සු ශාජි සර්ගෙත් අත ඉස්සෙනවා. මේ විදිහට රංජිත් සර් ශාජි සර් ලවා ප්‍රින්සිපල්ටත් පහරවල් ගහනවා. ඒ නිසා පාසලේ සිකියුරිටිලා ඇවිත් ශාජි වෙතනින් එක්කගෙන යනවා. ඉතින් මේ දිහා ජිතින් බලාගෙන ඉන්නේ ගොඩක් බය වෙලා. ඊට පස්සේ මේ සෙල්ලම කරලා රංජිත් මොකුත් නොවුන ගානට ආපහු මේ කාමරෙන් එළියට යනවා. එයා යද්දී අර බෝඩ් එකත් බෑග් එකේ දාගෙනම තමයි යන්නේ. ඉතින් ඊළඟට ජිතින් එයා දැක්ක දේ ගැන යාළුවන්ට කියනවා. ඒත් යාළුවෝ ජිතින්ට hina වෙනවා. ජිතින් කියනවා රංජිත් සර් ශාජි සර්ගේ ඇඟ පාලනය කරා කියලා. ඒත් මේ අය විහිළු කරනවා. බ්‍රේක් අප් වුණ නිසා පිස්සු කියවනවා කියලා. කොහොම හරි මේ වෙලාවේ ශාජි සර් කොලේජ් එකෙන් සිකියුරිටිලා එළියට ඇදගෙන යනවා. එයාට පිස්සු කියලා. මේක දැක්කට පස්සේ ජිතින්ගේ යාළුවෝ ටික හිතනවා රංජිත් සර් ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. ඉතින් ටික දවසක් මේ අය රංජිත් සර්ව ෆලෝ කරනවා. රංජිත් ගොඩක් වෙලාවට ළමයි එක්ක ඉන්නවා. ඒකෙන් ළමයින් ගිහින් දිනා ගන්නවා. ඒ විතරක් නෙවෙයි මේ අය රංජිත් සර්ගේ දඩ ජින් බලාගෙන ඉන්නවා. ජිතින්ගේ යාළුවෙක් වුණ නකුල් කියනවා රංජිත් සර්ගේ මොකද්ද අමුත්තක් තියෙනවා. කවුරුත් නැති වෙලාවට එයාගේ තියෙන්නේ අමුතුම හිනාවක් කියලා. කොහොම වුණත් ශාජි සර්ගෙන් පස්සේ ඊළඟට HOD වෙන්නේ මේ රංජිත් සර් තමයි. මේ නිසා මේ හතර දෙනා කතා වෙනවා. එයා ඒ දේ දැනගෙන තමයි ශාජි සර්ට පිස්සු හදවලා එයා කොලේජ් එකෙන් එළියට දැම්මේ කියලා. ඊට පස්සේ කියනවා අර ගේ බෝඩ් එක තියෙන්නේ රංජිත් සර්ගේ බෑග් එකේ. එයා යන හැමතැනටම මේ බෑග් එක අරන් යන්නේ. ඒ නිසා කියලා මෙයාලා කතා වෙන්නේ රංජිත් සර්ගේ බෑග් එක හොරකම් කරන්න. කොහොම හරි දවසක් මෙයාලට එක chance එකක් හම්බ වෙනවා. ඒ මෙයාලා යන බස් එකේ රංජිත් සර් ඉන්නවා. ඒත් මේ වෙලාවේ ළමයි පිරිසක් අතරේ රණ්ඩුවක් ඇති වෙනවා. ඉතින් රංජිත් සර් එයාගේ බෑග් එක ගලවලා තියලා මේ ප්‍රශ්නේ බලන්න යනවා. ඒ අතරේ ජිතින් මේ බෑග් එක අරලා බලනවා. ඉතින් හිතුවා වගේම අර ගේම් බෝඩ් එක ඒක ඇතුලේ තියෙනවා. ඒකේ ෆොටෝ එකක් ගහ ගන්නවා. ඉතින් මේ බෝඩ් එක ඉස්සරහා මොනවද අකුරු වගේක් තියෙනවා. ඒත් මේ අය ඒවා කියවන්න දන්නේ නැහැ. ඊට පස්සේ මෙයාලා මේ ෆොටෝ එක Google Lens එකට දාලා බලනවා. ඒ වෙලාවේ එයාලා දැනගන්නවා මේ අකුරු තුළු කියන භාෂාවට අයිති ඒවා කියලා. හැබැයි ඒකේ අක්ෂර මාලාවක් හොයාගන්න නැහැ. ඒ නිසා නකුල් කියනවා මේක පුරාණ ප්‍රහෙලිකාවක් පුරවනවා වගේ වැඩක් වෙයි කියලා. ඉතින් මෙතන ඉන්න රම්සාත් කියනවා මේ ප්‍රහෙලිකාව මම පුරවන්නම් කියලා. කොහොම හරි රම්සාත් මේ ප්‍රහෙලිකාව ඒ කියන්නේ අර අකුරු වලින් ලියලා තියෙන දේ විසඳන්න පටන් ගන්නවා. ඒකට එයාට සති දෙකක් විතර යනවා. කොහොම හරි අවසානයේ එයා මේ ලියලා තියෙන දේ හොයා ගන්නවා. ඊට පස්සේ එයා යාළුවන්ට මේ ගැන කියනවා. ඉතින් මේ පුරුව ලියලා තියෙන්නේ මේ ක්‍රීඩාව කරන විදිහේ උපදේශ ටිකක්. ඊට පස්සේ රම්සාත් මේ අයට මේ සෙල්ලම ගැන කියලා දෙනවා. මේ සෙල්ලම හරියට ලූඩෝ එකක් වගේ. හැබැයි මේක අවුරුදු 2000ක් විතර පරණ සෙල්ලමක්. ඉතින් මේකේ දාදු කර දෙකක් තියෙනවා. මේ ක්‍රීඩාව කරන අය එකම දෙයකට තමයි ඔට්ටු අල්ලන්න ඕන. ඊට පස්සේ සෙල්ලමේ ඉත්තෝ ඔක්කොම පහු කරලා මුලින්ම අවසානයට යන කෙනා ඔට්ටුව දිනනවා. උදාහරණයක් විදිහට මේ කට්ටිය ඇපල් ගෙඩියකට ඔට්ටුවක් ඇල්ලුවොත් සෙල්ලමේ අවසානයේට මුලින්ම යන කෙනා තමයි මේ ඇපල් ගෙඩිය දිනාගන්නේ. ඉතින් දැන් රංජිත් ඔට්ටුව අල්ලලා තියෙන්නේ වෙන මොකටවත් නෙවෙයි. එයා ඔට්ටුව අල්ලලා තියෙන ශරීරයේ පාලනය ගැන. ඒ නිසා එයා ශාජි සර්ව පාලනය කරේ. ඒ කියන්නේ රංජිත් ඉන්නේ ශාජිගේ ඉතර ඉස්සරහින්. ඒකයි එයාට ශාජිව පාලනය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. හැබැයි මෙතන තියෙන එකම ප්‍රශ්නේ තමයි ශාජි මේ ක්‍රීඩාව කරන්න සම්බන්ධ වුණේ නැහැ. එහෙනම් කොහොමද එයා ක්‍රීඩාවට ඇතුළත් වුනේ? ඉතින් මේකට උත්තරෙත් රම්සාත් කියනවා. ඒ තමයි ඔයාලට මතක ඇති රංජිත් සර් ඩස්බින් එකෙන් ශාජි සර්ගේ ලේ තවන පුළුවන් කැලලක් හොයාගත්තා. ඉතින් කෙනෙක්ගේ ලේ හරි කියලා හරි ඉත්තගේ තවරලා ඒ කෙනා ක්‍රීඩාවට ඇතුළත් කරගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට තමයි එයා ශාජිව ඒකට යොදාගෙන තියෙන්නේ. ඉතින් මේ අය කතා වෙනවා මේ බෝඩ් එක කොහොම හරි හොරකම් කරලා රංජිත් සර්ගේ හොරේ හැමෝටම හෙලි කරන්න. ඔන්න ඉතින් ඊළඟට මෙයාලා මේකට ප්ලෑන් එකක් ගහනවා. ඒ රංජිත් සර් උගන්නන වෙලාවේ කරන්ට් එක යවලා එයාගේ බෑග් එක හොරකම් කරන්න. ඒ වෙනුවට වෙන බෑග් එකක් තියන්න. ඔන්න ඉතින් ඊට පස්සේ මේ අය රංජිත් සර්ගේ ලෙක්චර් එකට එනවා. මේ වෙලාවේ මෙයාලා හිතාමතාම කරන්ට් එක යවනවා. ඊළඟට මෙතනින් මේ බෑග් එක අරන් එළියට එනවා. එයාගේ පස්සෙන් යාළුවත් එළියට එනවා. කොහොම හරි මෙයාලා මේ බෑග් එක නකුල්ට දීලා එතනින් අරගෙන යනවා. මේ වෙලාවේ ජිතින් යාළුවගෙන් අහනවා ඔයා අනිත් බෑග් එක එතනින් තිබ්බද කියලා. එතකොට එයා කියන්නේ නෑ කියලා. දැන් ජිතින් හොඳටම කලබල වෙනවා. මොකද රංජිත් සර් මේ බෑග් එක එයාගේ මේසේ තියෙනවා දැක්කාම සේරම දැනගනී කියලා. මේ නිසා මෙයාලා ආපහු ලෙක්චර් රූම් එකට යනවා. හැබැයි ඒ වෙද්දි සේරම දේවල් වෙලා ඉවරයි. රංජිත් සර් එයාගේ බෑග් එක නෑ කියලා දැනගෙන ඉතින් එයාට හොඳටම තරහ ගින් ඉන්නේ. එයා මේ අයගෙන් අහනවා මේ බෑග් එක කාගේද කියලා. මේ වෙලාවේ ජිතින් කෙලින්ම කියනවා සර් අපි ඔයාගේ මන්තර ගැන දන්නවා. අපි ළඟ ඔයාගේ පූර්ව තියෙනවා. අපි ඒක විනාශ කරලා දානවා කියලා. මේ වෙලාවේ රංජිත් hina වෙලා කියනවා ඔයාලට ඒක කරන්න බෑ. ඔයාලා තේරුම් ගනි මේ කරපු දේ කොච්චර ලොකු වැරද්දක්ද කියලා. ඔයාලම ආපහු මට ඒක ගෙනල්ලා දෙයි කියලා. ඊට පස්සේ රංජිත් එයාගේ ඔළුව පැත්තකට නවනවා.
මේ වෙලාවේ ජිතින්ගෙත් ඔළුව ඒ විදිහටම නැවෙනවා. ඒ කියන්නේ රංජිත් ජිතින්වත් එයාගේ පාලනයට අරගෙන වගේ පේන්නේ. ඉතින් මෙතනින් පස්සේ මේ යාළුවෝ ටික කතා වෙන්නේ මේ බෝඩ් එක ආපහු රංජිත්ට දෙනවද නැද්ද කියලා. කොහොම හරි මෙතනින් පස්සේ රංජිත් සර් ජිතින්ව එයාට ඕන විදිහට පාලනය කරනවා. ජිතින් වැරදි කියලා පේන විදිහට එක දේවල් කරනවා. කොහොම හරි මේ අතර ජීවිකා ජිතින්ට කතා කරන්න පැත්තකට එක්කන් යනවා. එයා මෙච්චර දවස් හිතේ හංගන් හිටිය දේ එළියට දානවා. ඒ කියන්නේ දෙන්න ගැලපෙන්නේ නැහැ කියන එක. ජීවිකා ආස දේවල් වලට ජිතින්ගෙත් උනන්දුවක් නැහැ. ජිතින් ආස දේවල් වලට ජීවිකාගේ උනන්දුවක් නැහැ. ඒ නිසා තමයි ජීවිකා ජිතින්ගෙන් ඈත් වෙන්න තීරණය කරලා තියෙන්නේ. කොහොම හරි මේ ඔක්කොම අහගෙන හිටිය ජිතින් ජීවිකාට කියනවා ඔක්කොම කියලා ඉවරයි නම් මෙතනින් යන්න කියලා. මොකද තවත් ජීවිකාගේ ලෝකම් බලන්න ජිතින් සූදානම් නැහැ. ඉතින් මේ විදිහට රංජිත් සර් ජිතින්ලා එක එක්කෙනාට පහර දෙනවා. පන්තියේ වෙලාවේ එයාගේ අතත් පුච්චනවා. ඒ විතරක් නෙමෙයි කරන්ට් එකත් වද්දනවා. ඉතින් මේකෙන් බේරෙන්න තියෙන එකම ක්‍රමය තමයි මේ බూరు විවෘත කරන එක. හැබැයි ඒක නිකන්ම විවෘත කරන්න බෑ. ඒකේ ලොක් එකක් තියෙනවා. කොහොම හරි එක දවසක් රැක ජිතින්ට හීනයක් පේනවා. මේ හීනේදී යාට පේනවා මේ ගේම් එකට ආව විදිය. ඉතින් ඔයාලට මතක ඇතින් රංජිත්ගේ මේ බෝඩ් එකේ ෆොටෝ ගහගත්ත දවස. අන්න ඒ දවසේ එයා ඒක අදිත්‍යයාගේ අත මොකට හරි ඉట్లా යාගේ ලේ බෝඩ් එකේ ගෑවිලා තියෙනවා. ඉතින් රංජිත් ජිතින්ලා ගැන කොහොමද සැකෙන් හිටිය නිසා ඒ ලේ අරගෙන ජිතින්වත් අර සෙල්ලමට ඇදගෙන තියෙනවා. ඒ නිසා යාට ජිතින්වත් පාලනය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ වගේම තව විශේෂ දෙයක්ත් ජිතින් හීනෙන් දකින්නවා. ඒ තමයි මේ බෝඩ් එක අරින විදිය. ඒ බෝඩ් එක අරින්න නම් ඒ බෝඩ් එකේ තියෙන ලොක් එකට ගැලපෙන ලොකට් එකක් තියෙනවා. මේ ලොකට් එක තියෙන්නේ රංජිත්ගේ කරේ. ඒ කියන්නේ එයාට රංජිත්කින් මේ ලොකට් එකත් ගන්න සිද්ධ වෙනවා. කොහොම වුණත් මේ හීනෙත් එක්ක ජිතින් නැහැරෙනවා. ඊට පස්සේ එයා මේ ගැන යාළුවන්ට කියනවා. කොහොම හරි මෙයාට රංජිත්කින් ඒක ගන්න ලේසි නෑ. හැබැයි නකුල් ළඟ මීට වඩා හොඳ අදහසක් තියෙනවා. ඒ තමයි මේ ලොක් එකේ ස්කෑන් එකක් අරන් ඒකේ අනුපූරකීය ත්‍රිමාන මුද්‍රණයක් ගන්න එක. ඒ කියන්නේ යතුරක් කැපුවා වගේ තමයි. හැබැයි මේක කරන්න මෙයාට කොලෙජ් එකේ ලැබ් එකට යන්න වෙනවා. ඔන්න ඊළඟ දවසේ නකුල් මේ වැඩේ කරනවා. ඒ අතරේ අනිත් අය ලැබ් එකට කවුරුත් නොඑන්න ඔත්තු බලනවා. මේ අතරේ තමයි ශිෂ්‍ය සංගම වල නායකයා වුණු ප්‍රවීන් තවත් උද්ඝෝෂණයකට ජිතින්ලගේ පන්තියට ඇවිත් ඉන්නේ. ඉතින් මේ වෙලාවේ රංජිත් අමුතුයි නාවක් දාලා එතනින් යනවා. හැබැයි එයා යන්නේ නිකන්ම නෙවෙයි. ඔක්කොම අවුස්සලා දාලා එයා ජිතින්ලව ප්‍රවීන්ට කනේ පාරක් ගහනවා. ඒ නිසා මෙතන තවත් රණ්ඩුවක් ඇති වෙනවා. කොහොම හරි මේ අය බේරිලා ලැබ් එකට එනවා. ඒ වෙද්දි නකුල් යතුරු print කරලා ඉවරයි. ඊට පස්සේ එයාලා ඒ යතුරු ලොක් එකට දාලා බලනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ. දැන් එක විසඳුම තමයි රංජිත්කින් මේ ලොකට් එක ගන්න එක. ඉතින් මේ වෙලාවේ ජිතින් රංජිත් ළඟ ඔත්තු බලන කන්නන්ට කියනවා ඔයා මගේ හොඳ යාළුවෙක් නම් ඒ ලොකට් එක අරගෙන එන්න කියලා. ඒත් කන්නන් නම් ගොඩක් බය වෙලා ඉන්නේ. හැබැයි එයා යාළුවා වෙනුවෙන් මේ දේ කරන්න හිත හදා ගන්නවා. හැබැයි කවුරුත් හිතුව නැති විදියට ශාජි සර් ඇවිත් රංජිත්ට ස්ප්‍රේ එකක් ගහලා අර ලොකට් එක අරන් පැනලා දුවනවා. ඉතින් කන්නන් එයාගේ පස්සෙන් දුවනවා. ඒ ගමන් එයා කියනවා රංජිත් සර් ඔයාව වගේම අපිවත් රැවට්ටුවා. ඒ නිසා අපි දෙගොල්ලෝ එකතු වෙමු කියලා. ඉතින් ඒකට ශාජිත් කැමති වෙනවා. ඔන්න ඊට පස්සේ ඔක්කොම ලැබ් එකට එකතු වෙනවා. ඊළඟට ශාජි අතේ තියෙන යතුරු අරන් අර ලොක් එක අරිනවා. ඒත් ශාජි දන්නේ නැහැ මේ මොකක්ද කියලා. කොහොම වුණත් ඒකේ ඉත්තු 3 දෙනෙක් ඉන්නවා. මේ තුනේ තමයි මෙයාලත් ඉන්න ඕන. කොහොම වුණත් මෙයාලා ලෑස්ති වෙන්නේ මේ ගේම් එක ගහලා ඉවර කරන්න. ඒ නිසා දාදු කැට දෙක උඩ දානවා. ඊට පස්සේ ශාජිටත් දෙනවා. කොහොම හරි මෙයාලා දාදු කැට දදා ඉදි රංජිත් මෙතෙන්ට එනවා. එයා එන්නේ හයියෙන් කෑ ගහගෙන. ඒ නිසා ජිතින් අතේ තිබුණු දාදු කැට දෙක නිකන්ම අතහැරෙනවා. ඉතින් මේ වෙලාවේ ඒක වැටෙනවත් එක්කම දෙයක් සිද්ධ වෙනවා. ඒ මේ ගේම් එකේ ඉන්න 3 දෙනා විතරක් පැත්තකට විසික් වෙලා යනවා. ඉතින් දැන් කාටවත් 100ක් නැහැ. යාළුවෝ ජිතින්ට කතා කරනවා. කොහොම හරි ටික වෙලාවකින් ශාජිට ඇහැරෙනවා. හැබැයි එයා කියනවා මම තමයි ජිතින් කියලා. ඊළඟට රංජිත් නැක්ලා කියනවා එයා ශාජි කියලා. ඒ කියන්නේ මෙයාලගේ ආත්ම මාරු වෙලා තියෙනවා. කොහොම හරි ශාජිගේ ඇඟේ ඉන්නේ ජිතින්. රංජිත්ගේ ඇඟේ ඉන්නේ ශාජි. ඒ කියන්නේ ජිතින්ගේ ඇඟේ ඉන්න ඕන රංජිත්. කොහොම හරි මේ වෙලාවේ අපිට පෙන්නනවා ජිතින් දැක්ක ඊනෙම ශාජිත් දැකලා තියෙනවා. ඒ කියන්නේ අර රංජිත් දාගෙන ඉන්න ලොකට් එකේ තමයි බලය තියෙන්නේ කියලා. ඒ දැක්ක පාර තමයි එයා ඇවිත් මේක හොරකම් කරන් ගිහින් තියෙන්නේ. ඉතින් මේ අතරේ ජිතින්ට සිහියනවා. ඒ කියන්නේ රංජිත්ට. ඊට පස්සේ ජිතින් රංජිත්ට කියනවා අපිට අපේ ශරීරය අපව ගන්න නම් මේ ගේම් එක ඉවර කරන්න වෙනවා. ගේම් එක ඉවර වුණොත් තමයි අපිට අපේ ශරීරය ලැබෙන්නේ. ඒ නිසා මේ ගේම් එක ඉවර කරන්න උදව් වෙන්න කියලා. ඉතින් රංජිත් කියනවා හරි හරි එහෙනම් දාදු කැට දෙක ගේන්න කියලා. ඉතින් මේ දාදු කැට තියෙන්නේ ශාජි ළඟ. ඒ කියන්නේ රංජිත්ගේ ශරීරයේ. මේ නිසා මෙයාලා ශාජිට කෝල් එකක් ගන්නවා. මේ අතර ශාජි ඉන්නේ කොලෙජ් එකේ ඇවිදින ගමන්. ඉතින් ළමයි හැමෝම මේ ඉන්නේ රංජිත් කියලා හිතාගෙන hina වෙලා කතා කරනවා. ඉතින් ශාජිට මේ දෙයට ආසිතෙනවා. මේ නිසා එයා දිගටම මේ ශරීරයේ ඉන්න තීරණය කරනවා. ඒ නිසා එයාගේ ළඟ තියෙන දාදු කැටත් අර කට්ටියට දෙන්නේ නැතුව මග හරිනවා. දාදු කැට නැතුව සෙල්ලම ඉවර කරන්න බෑ. ඉතින් ඊට පස්සේ මේ අය ශාජිව ෆලෝ කර කර මේ දාදු කැට ගැන සෝදිසියෙන් ඉන්නවා. ඒත් ඒවා හැංගුවේ කොහෙද කියලා කාටවත් හොයාගන්න බෑ.
මේ නිසා ජිතින්ගේ ඇඟේ ඉන්න රංජිත් කියනවා මට ශාජි එක්ක විනාඩි 10ක් කතා කරන්න දෙන්න. මම මේක එයාගෙන් ගන්නම් කියලා. මේ වෙලාවේ ජිතින් අහනවා අපි ඔයාව විශ්වාස කරන්නේ කොහොමද? ඔයා ධාතු කැටත් තරම් පැනලා ගියොත් මොකද කරන්න කියලා. ඉතින් රංජිත් කියනවා ඒ බෝඩ් එකයි ධාතු කැටයි යතුරුයි තුනෙන් එකක්වත් නැතුව ගේම් එක ඉස්සරහට යන්න බෑ. ඒ නිසා මම බෝඩ් එක තියාගන්නම් ඔයාලා යතුරු තියාගන්න කියලා. ඒකට ජිතින් කියනවා එහෙම නෙමෙයි සර් යතුරු තියාගන්න මම බෝඩ් එක තියාගන්නම් කියලා. කොහොම හරි රංජිත් සර් ශාජිව බලෙන් එක්කන් ඇවිත් එයාගේ ධාතු කැට තියෙන තැන අහනවා. ඒත් එයා ඒ ගැන කියන්නේ නැහැ. රංජිත්ට තරහා ගින් එයාට පිහින් අනින්න හදනවා. ඒත් ජිතින් ඒක වළක්වනවා. මොකද එයා මැරුණොත් මේ කාටවත් තමන්ගේ ශරීරය වලට යන්න බැරි වෙනවා. ඉතින් මෙතනින් පස්සේ ජිතින් සහ එයාගේ යාළුවෝ ආපහු ශාජි ගැන හැගාගෙන ඉන්නවා. එයාලා ශාජි දැන් ඉන්න රංජිත්ගේ ගෙදරටත් ගිහින් බලනවා. හැබැයි රංජිත්ගේ බල්ලා මේ අයව පන්නලා එලවලා දානවා. කොහොම හරි එදා හවස ජිතින්ට බොන්න ඕන වෙනවා. මොකද මේ ප්‍රශ්නේ නිසා හැම දෙයක්ම අවුල් වෙලයි තියෙන්නේ. මේ අතරේ රංජිත්ගේ ඇඟේ ඉන්න ශාජි කොලෙජ් එකේ උත්සවයකට සහභාගී වෙලා ඉන්නේ. එයාට දැන් මේ තියෙන පිළිගැනීම නිසා ලොකු සතුටකින් ඉන්නේ. ඔන්න ඊළඟට එයා මේ උත්සවයේ සින්දුවක් කියන්න පටන් ගන්නවා. හැබැයි මේ සින්දුව නම් කාටවත් අහගෙන ඉන්න බෑ. ඒ අතර ජිතින් හොඳටම බොනවා. ඒත් එයාට දැනෙන්නේවත් නැහැ. හැබැයි මේ වෙලාවේ සින්දු කියා හිටිය ශාජි බිම ඇදගෙන වැටෙනවා. හරියට වෙරි වෙලා වගේ. ඒ කියන්නේ ජිතින් ශාජිගේ ඇඟේ ඉඳන් බිව්ව නිසා ඒක බලපාන්නේ ඇත්තටම ශාජිට. ඉතින් මේක දැනගත්ත ජිතින් ශාජි එක පොඩි සෙල්ලමක් කරන්න තමයි යන්නේ. ඉතින් ශාජි මේ අය හොයාගෙන එනවා. ඒ වෙලාවේ ජිතින් එයාගෙන් ධාතු කැට ඉල්ලනවා. ඒත් එයා දෙන්න බෑ කියනවා. ඒ නිසා ජිතින් තව බොනවා. ඒකෙන් ශාජිට හොඳටම වෙරි වෙලා බිම ඇදගෙන වැටෙනවා. එයාට සිහියක් නැහැ. ඉතින් මේ කට්ටියම එයාව රෝහලට අරගෙන යනවා. ඉතින් වෛද්‍යවරයා කියන්නේ මේ තත්වයට එක්ක ශාජිට සිහියේන දවසක් වෙලාවක් කියන්න අමාරුයි කියලා. ඉතින් ජිතින් අනිත් අයට කියනවා රංජිත් සර් මේ ගැන දැනගත්තොත් එයා එයාගේ ඇඟට යන්න කැමති වෙන එකක් නැති වෙයි. ඒ නිසා එයාට මේ ගැන දැනගන්න දෙන්නේ නැතුව ඉමු කියලා. ඔන්න ඊට පස්සේ මෙයාලා කොලෙජ් එකට ගියාම රංජිත් මේ අයගෙන් අහනවා ශාජි කොහෙද කියලා. ඒත් මෙයාලා ශාජි රෝහලේ කියන එක කියන්නේ නැහැ. ඊට පස්සේ රංජිත් සර් එක පන්තියකට ඇවිත් වාඩි වෙනවා. ඒ වෙලාවේ මේ පන්තියේ ජීවිකා වගේම එයා එක්ක හැම වෙලාවෙම ඉන්න කොල්ලා ඉන්නවා. ඉතින් මේ කොල්ලා ජිතින්ට කියනවා ඔයාට මෙතන ඉන්න බෑ. මෙතන අපි ඩාන්සින් ප්‍රැක්ටිස් වෙනවා කියලා. හැබැයි රංජිත් සර් මේ කොල්ලා දිහා අමුතු විදියට බලලා එතනම ඉඳගෙන ඉන්නවා. මේ වෙලාවේ එතෙන්ට ශාජි සර් එනවා. ජීවිකා ජිතින්ට කියනවා ඔයා මෙතනින් යන්න කියලා. එතකොට රංජිත් සර් අහනවා ඔයා කවුද මට එහෙම කියන්න කියලා. හැබැයි ඒක නම් ජීවිකාට හොඳටම දැනෙනවා. කොහොම හරි ශාජි සර් ඒ කියන්නේ ජිතින් රංජිත්ව එතනින් හිමීට පිටත් කරලා යවනවා. ඊට පස්සේ ජිතින් රංජිත් සර්ව පැත්තකට එක්කන් ගිහින් කතා කරනවා. ජිතින් කියනවා ජීවිකා මම ගැන මොනවා හරි කතා කරොත් එයා එක්ක මම වගේ කතා කරන්න. මගේ ආතරේ අවුල් වෙන්න දෙන්න එපා කියලා. ඒත් රංජිත් සර් කියනවා මගේ ජොබ් එක ඔයාලගේ අතර සම්බන්ධතාව වලට උදව් කරන එක නෙවෙයි. මම ඔයාලට තව එක දවසක් කල් දෙන්නම්. ඊට කලින් ඔයාලා ධාතු කැට දෙක මගේ ළඟට ගෙනත් දුන්නේ නැත්නම් මම මට හිතන ඕනම දෙයක් ගිහින් ජීවිකාට කියනවා කියලා. ඉතින් මේ වෙලාවේ ජිතින් බය වෙනවා. එයාට එයාගේ ජීවිකාව නැති වෙයි කියලා. ඒක නිසාම එයා එයාගේ යාළුවන්ට කියනවා හෙට දවසම ඔයාලා රංජිත් සර් එක්කම ඉන්න. එයා යන එන හැමතැනකටම යන්න කියලා. මේ වෙලාවේ රම්සාත්කින් කෝල් එකක් එනවා. හොස්පිටල් එකේ ඉන්න ශාජි සර්ට සීයා ආවා කියලා. ඉතින් ඒක නිසාම ජිතින් යනවා රංජිත් සර්ගේ ශරීරයේ ඉන්න ශාජිව මුණ ගැහෙන්න. මේ අතර අපිට පේනවා ජිතින්ගේ ශරීරයේ ඉන්න රංජිත් සර් ජිතින්ගේ යාළුවෝ එක්ක ජීවිකා පුහුණු වීම කරන තැනකට එනවා. ඒ වෙලාවේ ජීවිකා එක්ක ඉන්න තරුණයා රංජිත්ව පහත් කරලා කතා කරනවා. කොහොම හරි මේක දුර දිග ගිහින් මේ අය අතර ගැටුමක් ඇති වෙනවා. ඉතින් රංජිත් මේ හැමෝටම හොඳටම පහර දෙනවා. ඒ අතරේ ජිතින් ශාජි සර්ට පැහැදිලි කරනවා රංජිත් සර්ගේ සෞඛ්‍ය තත්ත්වය ගැන. මොකද ජිතින්ට රංජිත් සර්ව පරීක්ෂා කරපු වෛද්‍යවරයා හම්බුනාට පස්සේ එයා කියලා තියෙනවා රංජිත්ගේ ශරීරයේ දරුණු පිළිකාවක් තියෙනවා. එයාට වැඩි කල ජීවත් වෙන්න බෑ කියලා. ඉතින් ඒ නිසා ජිතින් ශාජිට පැහැදිලි කරනවා ඔයා දැන් මේ ඉන්න ශරීරයේ රංජිත්ට ආයෙම ඕන වෙන්නේ නැහැ. හැබැයි ඔයා දිගටම මේ ශරීරයේ හිටියොත් නිකරුණේ ඔයා මියයයි කියලා. ඒ කියන්නේ රංජිත් සර් ජිතින්ගේ ශරීරයේ දිගටම ඉන්න ප්ලෑන් කරගෙන ඉන්නවා වෙන්නත් පුළුවන්. කොහොම හරි මේ කතා බහින් පස්සේ ජිතින් ආයෙම කොලෙජ් එකට එනවා. ඇවිත් රංජිත්ට ආයෙම එයාගේ ශරීරයට එන්න උවමනාවක් නැහැ කියන එක එයාගේ යාළුවන්ට පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේ වෙලාවේ තමයි ජිතින් දකින්නේ ජීවා එතන ඉන්නවා. ඒ වෙලාවේ ජිතින් හිතනවා ජීවා මුණ ගැහිලා ඇත්තම කියන්න. එයා දැන් ලෑස්ති වෙන්නේ මගේ ශරීරයේ ඇත්තටම ඉන්නේ රංජිත් සර් කියන එක ජීවිකාට කියන්න. හැබැයි එයාට ඒක කරගන්න වෙන්නේ නැහැ. මොකද ශාජි සර්ගේ බිරිඳ මෙතෙන්ට එනවා. ඉතින් ඔයාලා දන්නවනේ ජිතින් දැන් ඉන්නේ ශාජි සර්ගේ ශරීරයේ. ඉතින් මේ ගැන නොදන්න හැමෝම හිතන්නේ මේ ඉන්නේ ශාජි සර් කියලා. ඒක නිසාම ශාජි සර්ගේ බිරිඳ ඇවිත් ජිතින්ට කියනවා අපි ආයෙ රණ්ඩු වෙන්න ඕන නෑ. ඉස්සර වගේ ආදරෙන් ජීවත් වෙමු. අපිට දරුවෙක් කියේ නැති නිසානේ අපි දෙන්න අතර රණ්ඩුවක් ඇති වෙන්න පටන් ගත්තේ. ඒත් ආයෙ එහෙම වෙන එකක් නෑ. මොකද මම දැන් ප්‍රෙග්නන්ට් කියලා. ඉතින් ඒක ඇහුවම ජිතින් කලබල වෙනවා. එයා කෑ ගහලා කියනවා ඔය මගේ දරුවෙක් නෙවෙයි කියලා. හැබැයි ශාජි සර්ගේ බිරිඳ දන්නේ නෑ මේ ඉන්නේ ජිතින් කියලා. ඒක නිසා එයාට මේකෙන් ගොඩක් දුක හිතෙනවා. එයා ජිතින්ගේ කනට පාරක් ගහලා මෙතනින් යන්න යනවා. එතනින් මේ කොටස ඉවර වෙලා ඊළඟට අපිට පෙන්වන්නේ රංජිත්ගේ ඇඟේ ඉන්න ශාජි එයාගේ බිරිඳ
බලන්න යනවා. මොකද එයාට ආරංචි වෙලා තියෙනවා එයාගේ බිරිඳ ගැබ්බාරගෙන කියලා. හැබැයි ශාජි සර්ට අමතකයි එයා දැන් ඉන්නේ රංජිත් සර්ගේ ශරීරය කියලා. ඉතින් සතුටටත් එක්කම එයා ගිහින් එයාගේ බිරිඳව වෙළඳ ගන්නවා. හැබැයි බිරිඳ හිතන්නේ රංජිත් සර් ඇවිත් එයාට බලහත්කාරකම් කරන්න හදනවා කියලා. ඒක නිසා එයා ශාජි සර්ට පහර දීලා එතනින් එලව ගන්නවා. ඊට පස්සේ ශාජි කෙලින්ම එන්නේ ජිතිනුයි එයාගේ යාළුවෝ ඉන්න තැනට. ඇවිත් කියනවා මම ඔයාට දාදු කර දෙන්නම්. මට ඉක්මනට මගේ ශරීරය ඕන කියලා. මොකද ශාජිට මේ ශරීරයේ ඉඳගෙන එයාගේ බිරිඳ ළඟට යන්න බෑ. ඉතින් මේ වෙලාවේ ජිතින් එයාගේ යාළුවන්ට කියනවා ඔයාලා ගිහින් රංජිත් සර්ව එක්කන් එන්න කියලා. අපි මුලින්ම එයාගෙන් යතුරු ඉල්ල ගමු. ඊට පස්සේ ශාජි සර්ට දාදු කර දෙන්න කලින් ඔයාලා එයාව අල්ලගන්න කියලා. මොකද ජිතින් හිතනවා රංජිත් සර්ට එයාගේ ඇත්තම ශරීරය අවශ්‍ය නැති නිසා එයා මේ ගේම් බෝඩ් එකත් අරන් පැනලා යයි කියලා. ඊට පස්සේ ජිතින් ශාජි සර් එක්ක මේ බෝඩ් එකත් අරගෙන පාළු තැනකට යනවා. කොහොම හරි ටික වෙලාවකට පස්සේ මෙතෙන් රංජිත් සර් එනවා. ඒ ආවට පස්සේ ජිතින් එයාගෙන් අර ලොකට් එක අරගෙන අර බෝඩ් එකේ ලොක් එක උඩින් තියනවා. කොහොම හරි ඒ වෙලාවේ ජිතින්ගේ යාළුවෝ එකතු වෙලා ජිතින් කිව්ව විදිහටම රංජිත් සර්ව අල්ලගෙන ඉන්නවා. ඊට පස්සේ තමයි ජිතින් ශාජි සර්ගෙන් අර දාදු කර දෙක ඉල්ලන්නේ. හැබැයි මේ වෙලාවේ තමයි ශාජි කියන්නේ එයා ගාව දාදු කර දෙකක් නැහැ කියලා. ඒ කියන්නේ ඒ දාදු කර දෙකින් එකක් තමයි ශාජි ගාව තිබිලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ රංජිත් බොරුවට කියනවා මම ඔයාලට කිව්වේ නැද්ද? එයා දාදු කැට අපිට දෙන්නේ නැහැ කියලා. අපරාධය අපේ සැලැස්ම සම්පූර්ණයෙන්ම අසාර්ථක වුණා කියලා. ඉතින් රංජිත් මේ වගේ දෙයක් කිව්ව රංජිත් ජිතින් දෙන්නත් එක්ක එකතු වෙලා ශාජිව රවට්ටන්න හැදුවා කියන එක ශාජිට අඟවන්න. කොහොම හරි මේ වෙලාවේ ශාජි හිතනවා ඇත්තටම ජිතින් එයාව රැවට්ටුවා කියලා. මේ නිසා ශාජි ගිහින් ජිතින්ට පහර දෙනවා. අන්න ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න රංජිත් ජිතින්ගේ යාළුවන්ටත් පහර දීලා අර ගේම් බෝඩ් එකත් අරගෙන එතනින් යන්න යනවා. මේ වෙලාවේ ජිතින්ගේ යාළුවෙක් කියනවා එයා බෝඩ් එක අරගෙන ගියාට වැඩක් නැහැ. අනිත් දාදු කැටේ නැතුව. එයාට මොකුත් කරන්න බෑ කියලා. ඉතින් මේ වෙලාවේ තමයි ජිතින්ගේ මතකෙට එන්නේ අනිත් දාදු කැටේ එදා යාලා පෙන්සෙල්ලම කරපු ලැබ් එකේ තැනක තිබ්බා කියලා. කොහොම හරි මේ දේවල් මේ විදිහට සිද්ධ වෙනකොට මේ කොලෙජ් එකේ පැවැත්වෙන කොන්සර්ට් එකත් ජයටම සිද්ධ වෙනවා. කොහොම හරි මේ අතරේ ජිතින් එයාගේ යාළුවොත් එක්ක අර ලැබ් එකට යනවා. අර දාදු කැටේ හොයන්න. ඉතින් එයාලා ලැබ් එක වීරලා දාදු කැටේ හොයනවා. මේ වෙලාවේ තමයි රංජිත් සර් අරක්කු බෝතලෙකුත් අරගෙන මෙතෙන්ට එන්නේ. ඊට පස්සේ ඒ බෝතලේ පැත්තක තියලා මෙයාලා එක්ක සටන් කරනවා. ඉතින් ජිතින්ගේ යාළුවෝ රංජිත් එක්ක සටන් කරන අතරේ ජිතින් රංජිත් ගාව තිබුණු අර බෝඩ් එකයි අනිත් දාදු කැටෙයි එයා ගාවට ගන්නවා. ඉතින් මේ වෙලාවෙම තමයි රංජිත්ගේ ඇඟේ ඉන්න ශාජි අර නැති වෙලා තිබුණු දාදු කැටයත් හොයාගන්නේ. ඊට පස්සේ එයා ඒකත් අරගෙන ජිතින් ගාවට යනවා. මේ අතරේ රංජිත් ජිතින්ගේ යාළුවන්ට හොඳටම පහර දෙනවා. හැබැයි මේ වෙලාවේ එකපාරටම රංජිත්ට මත්ගතියක් දැනෙනවා. ඉතින් මේ වෙලාවේ තමයි අපිට පෙන්වන්නේ රංජිත් සර්ගේ ඇඟේ ඉන්න ශාජි එතන තිබුණ අරක්කු බෝතලේ බොනවා කියලා. ඉතින් රංජිත්ගේ ශරීරයට මත්පැන් ලැබුණු නිසා තමයි එයාගේ ආත්මය මේ විදිහට හොඳටම මත් වුනේ. ඒක නිසා ජිතින්ගේ ඇඟේ ඉන්න රංජිත්ට මේ අය එක සටන් කරන්න තරම් ශක්තියක් නැති වෙනවා. ඊට පස්සේ ශාජි අර දාදු කැටයත් අරගෙන ජිතින් ළඟට එනවා. ඇවිත් අර බෝඩ් එක විවෘත කරලා අර දාදු කැටේ උඩ දානවා. ඉතින් අර බෝරුවේ ඉන්න ඉත්තෝ එකින් එක චලනය වෙනවා. හැබැයි මේ වෙලාවේ හොඳටම මත් වෙලා ඉන්න රංජිත් මෙතෙන්ට ඇවිත් ජිතින්ට පහර දෙනවා. ඊට පස්සේ එයා ශාජිටත් පහර දෙන්න හදනවා. හැබැයි මේ වෙලාවේ ශාජි යාගාව තිබුණු දාදු කැට දෙක ජිතින් ළඟට විසි කරනවා. කොහොම හරි ජිතින් මේ සෙල්ලම නවත්තන්නේ නැහැ. එයා අර දාදු කැට බිම දාලා මේ සෙල්ලම ඉවර කරනවා. ඉතින් මේ දාදු කැට දෙක වැටෙන්නේ සෙල්ලම ඉවර වෙන්න ඕන විදිහට. ඒ කියන්නේ මේ අයගේ ආත්ම ආපහු තිබෙන විදිහට මාරු වෙනවා කියන එක. මේ නිසා රංජිත්ගේ ඇඟේ ඉන්න ශාජි හිතාමතාම මෙතන තියෙන ජනේලෙන් පල්ලෙහාට පනිනවා. රංජිත් ඒ දිහා බය වෙලා බලාගෙන ඉන්නවා. ඉතින් රංජිත්ගේ ශරීරය පල්ලෙහාට වැටෙනවත් එක්කම තුන්දෙනාගේ ආත්ම ආපහු මාරු වෙනවා. ඒ කියන්නේ රංජිත්ගේ ඇඟේ දැන් ඇත්තටම තියෙන්නේ එයාගේ ආත්මයමයි. ඒත් එක්කම රංජිත්ව අර කොන්සර්ට් එක පැවැත්වෙන ස්ටේජ් එක උඩට වැටෙනවා. කොහොම හරි අවසානයේ පුළුවන් වෙනවා එයාගේ ශරීරයටම ආපහු වෙන්න. ඊට පස්සේ මෙයාලා එකතු වෙලා අර ගේම් බෝඩ් එක පුච්චලා දානවා. ඒ වගේම අපිට පෙන්නනවා රංජිත්ව රෝහල්ගත කරලා තියෙනවා. කොහොම හරි ටික දවසකට පස්සේ ජිතින් කැන්ටින් එකට වෙලා ඉන්නවා. ඒ වෙලාවේ තමයි ජීවිකාවේ ජිතින්ට කතා කරන්නේ. ඉතින් මේ දෙන්නට තනියම කතා කරන්න ඉඩ දීලා යාළුවෝ එතනින් යනවා. කොහොම හරි ජිතින්ගේ ශරීරයේ හිටපු රංජිත් ඒ දවස්වල හැසිරුණු විදිහට නම් ජීවා ටිකක් ආපහු එයාට කැමැත්තෙන් ඉන්නවා වගේ. ඒක නිසායි එයා මේ ආපහු ජිතින්ට කතා කරන්න ඇවිත් තියෙන්නේ. මොකද ජීවිකා දන්නේ නැහැ ඒ ජිතින්ගේ ඇඟේ හිටියේ රංජිත් සර් කියලා. හැබැයි මේ වෙලාවේ ජිතින් කියනවා මම ඉස්සර හිටපු විදිහට ඉන්න කැමතියි. මම අද ඉඳන් ආයේ මේ විදිහට ඉන්න තීරණය කරා. ඔයා කැමති නම් මම එක ඉන්න පුළුවන්. ඒ විදිහට මං ඉන්නවට අකමැති නම් ඔයාට යන්න පුළුවන් කියලා. ඉතින් මේ වෙලාවේ අපිට පෙන්නනවා ආයම තමන්ගේ ශරීරයට ආව ශාජි තමන්ගේ ගෙදරට යනවා. ගිහින් එයාගේ බිරිඳගෙන් සමාව අරගෙන ආයෙම එයා එක්ක ජීවත් වෙන්න තීරණය කරනවා. ඉතින් අවසානයේදී යාළුවෝ හැමෝම කැන්ටින් එකට වෙලා ඉන්නවා. අන්න ඒ වෙලාවේදී තමයි මෙතනින් එක යාළුවෙක්ට හොස්පිටල් එකෙන් කෝල් එකක් එන්නේ. ඉතින් මේ කතා කරන්නේ රංජිත්ව පරීක්ෂා කරපු වෛද්‍යවරයා. එයා මේ වෙලාවේදී කියනවා අද උදේ ඉඳන් රංජිත් හොස්පිටල් එකෙන් අතුරුදහන් වෙලා කියලා. ඉතින් මේක ඇහුවම නම් මේ අය හොඳටම කලබල වෙනවා. කොහොම හරි මෙතනින් මේ සුපිරි මූවි එකත් අවසන් වෙනවා. ඉතින් අද මූවි එක ඔයාලා රස විඳනම් අපේ සිනමා සෝන් channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඔයාලගේ comment අපිට ගොඩක් වටිනවා. ඒ නිසා පුංචි කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ සිනමා රසික යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි තවත් මේ වගේ සුපිරිම මූවි එකකින් ආයෙමත් හම්බ වෙමු. ගිහින් එන්නම්.